Hi guys. එහෙනම් ඔයගොල්ලෝ අද මගේ channel එක Pixel channel එකට සාදරයෙන් පිළිගන්නවා. දැන් ඉතින් මේ යාළුවෝ චුට්ටක් ගෙදර එනවා කිව්වා. මං දැන් බඩු ටිකක් අම්මට දීලා ආවේ, අම්මට බටර් නෑ කිව්වා. ඒක නිසා දැන් මං ගෙදර මේකට ලං කඩේකට ගියා, ඒකේ නෑ කිව්වා. ඒක නිසා දැන් අපි මේ යනවා. මේ යාළුවෝ එනවා කියලා හිටියේ. දැන් යාළුවෝ ඇවිල්ලත් ඇති. මං ඕගොල්ලන්ව අපේ ගෙදර ළඟදී ඕගොල්ලන්ව මේකට මුදා ගන්න. එහෙනම් ගයිස් මං දැන් ගෙදර ළඟ ඉන්නේ. ඔයගොල්ලන් පේනවා ඇති මගේ ගෙදර. දැන් අපි බලමු අපේ යාළුවෝ ඇවිල්ලාද කියලා. ඔයගොල්ලෝ ආවද? ඉන්න මම ඔයගොල්ලන්ට අපි මේ යාළුවෝ පෙන්න. ඉතින් මේ ඉන්නේ මගේ යාළුවෝ. මෙයා තමයි කවුද ඔයා? සනුග. මේ ඉන්නේ අපි මෙයාට කියන්නේ පෙත්තප්පු කියලා, මෙයාට කියන්නේ මංගල යෝජනා කියලා. අපි දැන් මේ කැරම් ගහන්න මේගොල්ලෝ ඉන්න ඇවිල්ලා මං බටර් ගන්න ගියාට වැඩකුත් නෑ. කිව්වද ඔයාට එන්න කියලා අහන්න බෑ එන්නේ නෑනේ. හරි. මම මගුලක් කරනවා මං. ඔන්න යාළුවනි දැන් මං යන්නේ කැරම් ගහන්න. ඔන්න යාළුවනි මං කැරම් ගහනවා. එයා හරි දක්ෂයලු කැරම් ගහන්න. ඔව් සනුග වල ගාවට ලාන්තුවෙන් යන්නේ ගයිස්. මේ උණුසුම් තරගයක් මේ අවස්ථාවේදී අපිට පෙනී යනවා. මේ දැන් ඔය වීඩියෝ කරන්නේ පෙත්තප්පු. එයාගේ අත මට දුන්න ඇත්තට. කොච්චර හොඳ යාළුවෙක් බලන්න. දෙන්න පුළුවන් නම් දෙනවා කොහොම? Hi guys. Yeah! ඉතින් ගයිස් මං දින්නේ කැරම් මැච් එකේ ඉත තුනකට මෙයා පෙරදුනේ. එයා දින්නලා. ඔන්න අපි ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? හරිම දුකයි. ගයිස් ඔන්න අපි ආවේ ලිමාන්ගේ කාමරේ. ලිමාන් මොකෝ කරේ? මං ඉතින් දැන් අපි දැන් දෙවියන් පූජා කරමු. ආ බුදු පන් තියෙන දුදේට. කාමරේට ඇත්තටම ඉටිපන්දමක් තියන්න මං පාර. මේ බලන්න යාළුවෝ ලිමාන්ගේ ලෝක කුසලානයක් මේක. ඉතින් ගයිස් මේක තමයි ව්ලොග් එකේ අවසාන කොටස. ඉතින් මං ළඟදි කතරගම යන්න කියාගෙන හිතනවා. ඉතින් ඒ ව්ලොග් එකේදී ඔයගොල්ලව ගන්නම්. එහෙනම් පීස් පික්සල් පීකොක් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, හැමෝටම කරන්න. එහෙනම් බයි.